පයි තෝරන පස්සේ නිකාන පස්සේ නිකාන කියන්නේ මම හතර නෙවෙයි පහ හදන්නේ ස්නාත්යේ වැඩ හතර ඔයගලන් ආ මාත් GS කියන මාත්‍රිය දෙකවල බලන්න එක කිව්ව ගාම ඔය GS මාවන් කළා මේ x වර්ධ ගන්න bx ගන්න c abc ගන්න අපිට කියනවා මෙහෙම gx x ඍණ 1 බෙදුව ඉත ශේෂය මැන්ගෝ is b බිඳුව බැරි even ශේෂ බිඳුව ගැන සාධකයක් හරි අනිකන් ලියන කොහොමද තරම් x වර්ග ධන bx ධන c සමාන කිසියම් q1 ලබ්ධි වාරයක් x ඍණය මේක x සමාන එකයි මේ ප්‍රකාශය x එක දැම්මොත් මේ කුට්ටිය අරුද්දාන් කළා අපිට abc වෙන සමීකරණයක් ගන්න පුළුවන් a ධන b ධන c සමාන බිඳුව එක සමීකරණයක් තියාගන්න ඊට පස්සේ gx වල x ධන දෙකෙන් බෙදුවා ශේෂ ඍණය නේද gx x ධන දෙකෙන් බෙදුවෙ ශේෂය ඉන්න හතර බැරි අපිට ලියන්න පුළුවන් කොහොමද ax වර්ග ධන bx ධන c සමානයි ලබ්ධයේ q2 වගේ බෙදන්න x ධන දෙකෙන් ශේෂය ඍණ හතර තොර මේකෙත් x සමානයි දාපුවම ඍණ දෙක ඔක්කොගෙම මේ කුට්ටි අතුළු දහම් කරන්න පුළුවන් එතකොට එනවා අපිට ඍණ දෙකේ වර්තනය සුළු කෙලිම සුළු කරනවා 4a ඍණ 2b ධන c සමාන ඍණ 4 දෙවෙනි සමීකරණය. ඔය ටික ඔයගලන්ට එන්න ඕන. හරි. අවසාන වශයෙන් අපිට කියලා තියෙනවා මේක බෙදුවොත් x ඍණ දෙකෙන් නෑ x ඍණ x ධන එකෙන් ශේෂය පෙර පහ. gx x ධන එකෙන් බෙදුව විට ශේෂය ඍණ 5. ඊළඟ එක 5 පාරියස් රිපෙයරින් කරලා බලන්න. දෙදෙන්න. අඩු මාලක් තියෙන බලවන්න. තේරෙනවා? ax වර්ග ධන bx ධන c සමාන q3 ලබ්ධිය x ධන 1 බෙදන්නේ ශේෂය ඍණ 5. ඒතර මේකෙත් දැම්මම x ඍණ 1. අපිට එනවා a ඍණ b ධන c සමාන ඍණ 5. තුන්වෙනි සමීකරණය. අර ඔයගොල්ලෝ මේ අනිත් එක හදලා ගන්න පොඩ්ඩක් මේක ලාවට බලන්න. අනිත් එක හදලා ගන්න. ඒතර ලේසියෙන්ම තේරෙනවා පහසු වැඩි. එකෙන් තුන අඩු කරා නම් b වෙන කොටක් ගන්න තේරෙනවා කාටවත්. එක අඩු කරමු තුනේ ලියාගත්ත පස්සේ වෙන්නේ ඔබ්ජෙක්ට් එක. එක අඩු කරා තුනේ ගන්න අපිට 2 b සමානයි 5යි. නිකම්ම නේ b සමානයි 5යි දෙන්න. හරි. ତර b සමානයි 5යි 2 නම් b සමානයි 5යි 2 දාලා මේ පළවෙනි සමීකරණයට 1 එන. b සමානයි 5යි 2 විට අපිට ගන්න පුළුවන් කොහොමද මෙතන සමීකරණය කෙටි. හවුද? a ධන c සමාන ඍණ 5 8 2ක් කියලා ගන්න හතරේ සමීකරණය. b a සහ c අතර සම්බන්ධය ගත්තා. කොහොම සරල දෙයක් ඕගොල්ලෝ පටලවන්න. ට ආයෙ දෙකටත් පුළුවන් b දාන්නේ. ආයෙ පුළුවන් a හා c අතර සම්බන්ධයක් ගන්න. දෙකෙන් i am b given. b සමාන b given 5 8 2 විතර. 5 5 පොදු වෙනත් පුළුවන් එකපාරම නම් b සමාන 5 8 2 විතර එක හා දෙකෙන් කියලා. මම දැක්ක පස්සේ. නේද? ආ. දෙපාර ඔය අවදි නින්න වාගේ කියන්නේ. එතන මොකක්ද දැම්මත් එකපාර 4යි a ධන c මෙතන 5යි දෙක දැම්මත් 2 2 අවසර වෙන 5යි වෙන 5යි කියලා ධන 5යි ධන 5යි ධන 4යි ධන 1 එකපාරයි නැහැ පස්සේ දැක් වැරදි නෙමෙයි එන්න ඔයාලා කියනවා දැන් බලුවා තේර මොකක්ද ආ 4යි 5යි අඩු කරන්න සංඛාර c c අවසර එහෙම නේද නේද මෙතන මොකද කරන්නේ 4 5 අඩු 4 දෙකේ අමදිකව ඔව 5 නතර අඩු ඔයාලා පහ අඩු කිරීම හතරේ එනවා මොකද 3i e is සමාන 1 ධන 5 8 2 ආයෝන මෙහෙම කියනවා හරි is is be 3i e කරන් 5 8 2 සුරත් වෙනවා ආ දුර මොකද දැන් හා මෙතන එක ධන 4 3 3 පව නේද පොඩි එක බලන්න ඇගේ සයිස් පව වුණාට නේ හරි
චුට්ටක් මිස්සුව දැක් තාම ඔගොල්ලෝ ඔලවල් කට්ටියනේ තාම ඔලවල් ගහමු කට්ටිය පොඩ්ඩක් නමුත් එක හදා ගන්න ඕන දේනවා ඒක මම හැදුවේ දැන් ඔය හද නෝ ඉන්නේ දැනගේ ඉස්සර මම නේද හැදුවේ මෙතන x මෙතන මේකත් එහෙම නේද දැන් මේ මෙතන x දැන x කියන එක තුනක් ලියන්න හරි හරි හදෙන්න ඕන හොඳයි නෑ නෑ ගානකට ගානක ඔය ඇත්තටම අලුත් ගානක් ලියන්නේ මෙතන නැති ගානක් හරි කමක් නෑ එහෙම හරියන්නේ නැහැ හරි වැරද්දක් වුණා හරි හදාන්න හරි ඉතින් ඒ සමාන ඒත් දන්න බීත් දන්න සීහන් ලේසි වැඩි මේකට දාන්න එකෙන් ඊට පස්සේ එකෙන් කොහොමද ඒ සමාන 7 8 6 සහ බී සමාන ඉමේෂන් හරිද මම මේ මම හරි මොකද ඇන්නේ දැන් ඒ බී දන්න මට පවුලනේ සීන ඕනේ මට පුළුවන් හතරෙන් හතරෙන් ගන්න පුළුවන් හතරෙන් හතරෙන් ඒ සමානයි 7 8 6 වෙන මොකද්ද c සමානයි ඍණ 5 8 6 ඍණ 7 8 6 c සමානයි ඍණ 2ක් කියලා c හරිද හරිද ඔයාලට ආවද ඒක උත්තරේ චාතුරි ඈ තාම හදන්න හරි මම මේක තිබ්බා මේ ආ වැරදි වැරදි කවද මේක ලියුම් මිනිස්සයා මම ලියුවා 5 8 2 කියලා තියෙන පොදු හරි 6 නේ උත්තරේ මොකද්ද ඍණ 15යි ඍණ 7යි ඍණ 22යි බලන්න පුතේ හරියට බලන්න අංකව